පල්ලෙහාට බහින්නේ. එක පැත්තකින් මෝ අනිත් පැත්තකින් අර නාකියා. අයියෝ ඉතින් මොකද වෙන්නේ? බෑ පියා පල්ලෙහාට. බෑ පියා. බෑ බෑ. එදා අපි එදා කිව්වෙත් ඔය ටිකම තමයි. බැහැපන් ඔය ගහෙන් බිමට. අද උඹ ඉවරයක් කරලා මිසක් මෙතනින් මම යන්නේ නෑ. අනේ ඒ බා. ගහෙන් බිමට. ගහෙන් බිමට. ඈ උඹ මොකද කරන්න යන්නේ? ගහෙන් බිමට. ඈ මට බෑ. ඈ අම්මා අද නම් පොඩ්ඩක් වැඩි වුණත් වගේ. වෙලාව කීයද දැන්? අම්මට අවුටු 11:45. අද නම් ඉවරයි. කමක් නෑ දැන් ඉතින් පාගල යනවා. උගුඩුව වගේ රා බොන්නේ රාලා මොකද්ද එන සද්දේ? ඈ කවුද යකෝ මේ මහා පාරේ ඉඳන් අඬන්නේ? කවුරු වුණත් කමක් නෑ පොඩ්ඩක් නැවතිලා බලමු. මොකෝ මේ සිරිපාල්ට ගාන මේ ගමේ එකෙක්වත් ඉන්නේ නේද? නෑනේ. යකෙක්ටවත් බය නැති එකෙක් මම. ආ මාමේ මොකද්ද යකෝ මේ මහ රෑ පාර මැද්දේ ඉඳන් අඬ අඬ කරන්නේ? ඒ කොල්ලෝ ඉස්සෙල්ලා වෙලා ගිය වාහනේ මාව මෙතනින් දාගෙන ගියා. උඹට පුළුවන් ද මාව මගේ ගෙදරින් ගිහින් දාන්න? උඹ ඉල්ලන ඕන ගානක් මං ගෙවන්නම්. වයසට නෙමෙයි මුගේ කතාව. හරි හරි නැගපිය වාහනේට. අනේ මන්දා පාරේ මිනිස්සු අඬ අඬ ඉන්නකොටත් අපි තමයි ගිහින් දාන්න ඕන. ඒ උඹ ඉඳගත්තද? ඔව්. මේ නාකියෝ උඹ නිකන් ගුඩුව වගේ ඉන්න නැතුව හරවන්න ඕන තැනක් කියාපිය ඈ. ආ හා හරි හරි යමන්ද. සීයගේ ගෙවල් කොහෙද? ඔය ඉස්සරහා පාරේ. ආ ඉස්සරහා පාරේ. ආ අපිත් ඉන්නවා මේ පැත්තේ මේ අඳුරන කට්ටිය. හ්ම් හ්ම්. අනේ සීයේ මේ උඹ ඉතින් කොහෙ ගිහිල්ලා එන ගමන්ද? සීයේ? හ්ම්. සීයේ ඉතින් මේ සුදු ඇඳගෙන කොහෙද ගියේ? අනවශ්‍ය ප්‍රශ්න නොඅහා පලයන් ඉස්සරහට. වයසක අය රෑ වෙලා ඇවිදින්නේ නෑ. සීයේ හරි ඉතින් සීයගේ නම මොකද්ද? මං හිතන්නේ නාකියට නින්ද ගිහිල්ලා වගේ. තව පොඩ්ඩක් ඉස්සරහට ගිහිල්ලා කතා කරලා. දැන් මූට කතා කරන්න ඕන බහින තැන ගැන. ඒ නාකියා මේ බහින තැන ගියාම මෙන්න ඉස්සරහා පාරට ආවා. ඒ මූ මැරිලා ගත්ද? ඉඳපන්කෝ බෑග බලන්න. ඒ සී නෑ. ඈ මේක කෝ? සීයේ? ඒ සීයේ? යකෝ මේ ත්‍රිවිල් එක පිටිපස්සේ හිටපු නාකියා කෝ? අර යකාගේ හැරමිටියෙන් නේ මේ? ඈ මේ මොකද්ද මේ වෙන්නේ? කෝ යකෝ පිටිපස්සේ හිටපු නාකියා? අයියෝ මට නිකන් අනේ අනේ අයියෝ. කොහෙද කොහම ඉන්නේ? ඈ යකෝ මේ මම මේ කොහෙද මේ ඉන්නේ? අනේ මං කොහොමද මෙතෙන්ට ආවේ? කෝ යකෝ මගේ වීල් එක? අනේ අනේ ඌ මොකද්ද යකෝ මේ වෙන්නේ? අර අර වීල් එකට නැගපු මනුස්සයා කෝ මට මේ වෙන්නේ හීනයක් වක්කද්ද? කොහොමද යකෝ දැන් මේකෙන් බිමට බහින්නේ? ජීවිතේට ගස් නැගලත් නෑ බහින්න දන්නෙත් නෑ. අයියෝ අනේ කවුරු හරි ඉන්නවද? අනේ මොකද්ද යකෝ ඒ ඇහෙන සද්දේ? කොහෙන්ද සද්දේ එන්නේ? ඈ මේ මේ මිනි පෙට්ටියක් උස්ස මොකද්ද මේ යන්නේ? ඈ මේ මෙතන හිටපු මිනිස්සු කොහොමද නැති වුනේ? ඈ මොකද්ද ඒ සද්දේ? ඈ අයියෝ මං කොහෙන්ද ඔය පාටම මෙතෙන්ට ආවේ? ඕ සාඩියකින් ගහෙන් බිමට වැටෙනවා. 99 බේරුනේ. මොකද්ද ඔබ මේ වෙන්නේ? මගේ වීල් එක කෝ? මං කොහොමද මෙතෙන්ට ආවේ? අම්මෝ අයියෝ මේ මොකද්ද වෙන්නේ? හොල්මන් අවතාරද? අයියෝ. මරලා දානවා. මරලා දානවා. ඒ කොහෙන්ද එන්නේ? ඈ මේ මොකෙද්ද? අනේ දැන් කොහොමද පල්ලෙහාට බහින්නේ? එක පැත්තකින් මෝ අනිත් පැත්තකින් අර නාකියා. අයියෝ ඉතින් මොකද්ද වෙන්නේ? බෑ පියා පල්ලෙහාට. බෑ පියා. බෑ බෑ මට නම් බෑ පල්ලෙහාට බහින්න. එහෙනම් බලාගනින් ඔබට කරන දේ. අනේ අනේ මට මොකුත් කරන්න එපා. මම ඔයාට මොකද්ද කරේ? වරද උඹට මතක ඇතිනේ. ඈ? ඈ? ඒ ඒ කොහාටද ගියේ? අනේ මට මේ වෙඩි මාර්ගාත මොනවා හරි පේනවද? ඈ? ඒ පාර උඹ කවුද? මං උඹලට කරපු වැරද්ද මොකද්ද? උඹ මට යන්න දීපියන්. වැරද්ද? උඹට තව ටික වෙලාවයි තියෙන්නේ. බහැපන් ඔය ගහෙම්බි මට. අනේ මට මොකුත් කරන්න එපා. මම ඔයාලා ඉල්ලන්නම් මට යන්න දෙන්න. උඹලට අපි එදා කිව්වෙත් ඔය ටිකම තමයි. බහැපන් ඔය ගහෙම්බි මට. අද උඹ ඉවරයක් කරලා මිසක් මෙතනින් මම යන්නේ නෑ. අනේ ඒ බා. ගහෙම්බි මට. ගහෙම්බි මට. ඈ උඹ මොකද කරන්න යන්නේ? ගහෙම්බි මට. ඈ මට බෑ. ඈ අයෝ අයෝ අනේ මොකද වෙන්නේ? කවුද ඒ? ඒ කවුද හිටියේ? අයියෝ මග් ගහෙන් මට දැම්මනේ. අයියෝ හරි නම් මගේ අතපය කඩෙන්න ඕනේ ඔච්චර උස ගිලන් වැටුණාට පස්සේ. මොකද්ද මං හීනයක්ද දැක්කේ? අනේ දෙවියන් ස්තුති වෙන්න ඕනේ. අම්මෝ මම බලන තමා. පුළුවන් තරම් ඉක්මනට මෙතනින් යන්න ඕනේ. අයියෝ මමත් එන්නේ මෝඩ වැඩක් කරගත්තේ. මේක නම් අපේ ගෑන්ට කියන්න හොඳ නෑ. කිව්වොත් හිතයි මට මිනිස්සු කියලා. හැබැයි අනික මං මේ දැක්කේ හීනයක් වෙන්නත් පුළුවන් නේ. මං මොකටද මේ නිකන් බය වෙලා? ඕවා කතා කර කර ඉන්න ඕනේ නෑ. දැන් මෙතනින් යන්න ඕන. පිස්සු මරගාත. මේ ඔක්කොම මගුල මේ රෑ බිව්ව හින්දානේ. විකාර. පුතේ කොළුවෝ මම මගේ ගෙදරට ගිහින් දාන්න පුළුවන්ද? මම උඹ ඉල්ලන ඕන ගාණක් දෙන්නම්. මොකා? කවුද කතා කරේ? ඒ කොළුවෝ මාවයි මගේ දුවයි ගෙදරට ගිහින් දාන්න පුළුවන්ද? ඈ?.